පුතා, අටලෝ දහමට අදාළ නැති සෙල්ලමක් ජීවිතේ නෑ. දිනන්න පුළුවන්. දිනන්න ඕනේ නම් හැමදාම දිනන්න ඕනේ. සෙල්ලම් වල දිනන්නේ සෙල්ලම් කරන උන් නෙමෙයි. සෙල්ලම් කරන්න පිට්ටනි හදන එක. කවදා හරි දවසක සෙල්ලම් කරන උන්ට උඹ පිට්ටනියක් හදපන්. සෙල්ලම හදන එක ආවයන්. සෙල්ලම් කරන තැනක් හදලා සෙල්ලම් කරන උන්ගෙන් සෙල්ලම් කරනවට සල්ලි ගනි. ඈ? ඒ බිස්නස් එක. ඒක මරු කතාව. යා මගේ ගමනේ සිතියම මගේ ඔළුවේ ඇඳි කරා මං පමණට වඩා කතා දැන් ඇති කරා මං උදව් පුළුවන් විදිහට හැමෝටම ලැබේවි මට ඒවා හොඳ හිත පසුවට හිනවයි වැදගත් මට කවදාත් එදා වගේමයි අදත් මම තවමත් මිතුරොත් වැදගත් හමු.